බෙදා ගන්නවයි බදා ගන්නවයි කියන්නේ එක පොඩි අකුරකින් වෙනස් වෙන වචන දෙකක්. ඒ වුණාට ඒ වචන දෙකේ අර්ථයෙන් ඒ වචන වලින් එන හැඟීම් එන හැමදේම සෑහෙන වෙනස්. සමහර වෙලාවට බදා ගන්න එකට වඩා බෙදා ගන්න එක හරිම සතුටක්. හැබැයි ලොකුම සතුට මොකද්ද දන්නවද? බෙදා ගන්න දේ බෙදා ගන්න එන කෙනා අනිත් කෙනාට සම්පූර්ණයෙන්ම දීලා හිතට දැනෙන නිදහස. අන්න ඒක තමයි ලොකුම නිදහස. ලොකුම සතුට.